Hello welcome back Gaming M2K YouTube channel එක අරගෙන අලුත්ම account review video එකට. ඉතින් ඔන්න අද අරන් ඇවිල්ලා තියෙනවා guys, level 81 season 1 2 තියෙන සුපිරිම සුල්තාන් account එක review එකක්. ඉතින් ඔන්න Evo Gun Max Grand Prize Collection තියෙන සුපිරිම account එක තමයි අද අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා season දෙකේ ඉඳලා elite දාලා තියෙනවා, ටිකක් මිස් වෙලා තියෙනවා. Season 1 2 තියෙනවා, අනිත් සුපිරිම elite එකකුත් තියෙනවා. ඉතින් guys බලාගෙන යන්න පුළුවන් ක්‍රිමිනල් බන්ඩල් එකක් තියෙනවා අපිට ෆුල් බන්ඩල් වලින් criminal bundle, dino bundle, season 4 elite එක. ඉතින් ඔන්න ඔය ටික තමයි තියෙන්නේ. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් හිප් හොප් බන්ඩල් එක, පරණ EP, ඒ වගේම ගෝල්ඩන් ෂේඩ්, පට්ටම කලෙක්ෂන් එකක් තියෙනවා guys මේ ඇකවුන්ට් එකේ. ඉතින් මේ වගේ ඇකවුන්ට් රිවිව් බලන්න ඕන නම්, අප්කමින් ඉවෙන්ට් ගැන ඩීටේල්ස් දැනගන්න ඕන නම්, ඒ වගේම ෆ්‍රී ෆයර් සම්බන්ධ අප්ඩේට් හැම දෙයක්ම මගේ චැනල් එකෙන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. දැන්ම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝ එකට ලයික් එකක් දාන්න, ඒ වගේම මගේ WhatsApp group එකට තාමත් ජොයින් වෙලා නැත්නම් අනිවාර්යයෙන්ම පහළ තියෙන link වලින් ගිහිල්ලා ජොයින් වෙන්න. WhatsApp channel එකේ තියෙනවා අනිවාර්යයෙන්ම ෆලෝ කරලා සපෝට් එකක් දෙන්න කියලාත් මතක් කරනවා. ඒ වගේම මගේ TikTok එක Gaming M2K කියලා තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඒකත් ෆලෝ එකක් දාන්න. පරණ ඇකවුන්ට් එක බෑන් වෙලා අලුත් ඇකවුන්ට් එක හදලා තියෙන්නේ. ඉතින් මේ ඇකවුන්ට් එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් බූයා, කෝබ්‍රා, රැම්පේජ්, ස්කෝපියෝ ඒ බන්ඩල් සෙට් එකම තියෙනවා guys. Collection එක පට්ටම වාසි ඔයගොල්ලන්ට. මේ වගේ ඇකවුන්ට් ගොඩක් මගේ ඇකවුන්ට් ස්ටෝර් එකේ තියෙනවා. ඔයගොල්ලන්ට ඔයාලගේ ඇකවුන්ට් එකක් විකුණ ගන්න වගේම ඇකවුන්ට් එකක් බයි කරන්න ඕන නම් මගේ ඇකවුන්ට් ස්ටෝර් එකට ජොයින් වෙන්න. මගේ නම්බර් එක තියෙනවා, නම්බර් එකේ ග්‍රුප් ලින්ක් එකේ සෙට් එකම පහළින් තියෙන. අනිවාර්යෙන් මැසේජ් එකක් දාන්න ඔයගොල්ලන්ගේ වැඩක් තියෙනවා නම්. ඒ වගේම ඩයමන්ඩ් ටොප් අප් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් guys, red බනි බන්ඩල් එක, ඔයගොල්ලන්ට මේ ඇකවුන්ට් එකේ සුපිරිම කලෙක්ෂන් එකක් තියෙනවා. රෙඩ් බනි බන්ඩල් එක, එතකොට ආක්ටික් බ්ලූ ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක. ඉතින් අලුතෙන් ආපු ග්‍රෑන්ඩ් ප්‍රයිස් සෙට් එකක් එක්කම සුපිරිම කලෙක්ෂන් එකක් තියෙනවා guys. කිට් 700 ප්ලස්. ඉතින් මේ වගේ ඇකවුන්ට් ගොඩක් මගේ ඇකවුන්ට් එකේ මගේ ස්ටෝර් එක හරහා බයි කරන්න හැකියාව ඔයගොල්ලන්ට තියෙනවා. අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාන්න, මේ වීඩියෝ එක වගේ යාළුවන්ටත් බලන්න අනිවාර්යයෙන්ම ෂෙයා පාරක් දාන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඉතින් guys, කිට් 704ක් තියෙන ඇකවුන්ට් එකේ බ්ලැක් ජර්සි, වයිට් ජර්සි ඔන්න වගේ කලෙක්ෂන් සෙට් එකක්ම තියෙනවා. ඉතින් එකින් එක දාගෙන යන්නේ නැහැ. එතකොට වීඩියෝ ගොඩක් දික් වෙනවා. මොකද මේ ඇකවුන්ට් එක, මේ තියෙන දේවල් ඔයගොල්ලන් දැක්කත් ඔයගොල්ලෝ දන්නවා තියෙන්නේ මොනවද කියලා. ඉතින් මේ ඇකවුන්ට් එකත් ඔයගොල්ලන්ට බයි කරන්න පුළුවන් මගේ ස්ටෝර් එකට ජොයින් වුණොත්. ඉතින් ඔයාලගෙත් ඇකවුන්ට් හොරුන්ට අහු වෙන්නේ නැතුව සෙල් කරගන්න ඔයගොල්ලන්ට ඇකවුන්ට් එක බයි කරගන්න පුළුවන් මගේ ඇකවුන්ට් ස්ටෝර් එකට ජොයින් වුණොත්. ඉතින් guys, ඔයගොල්ලන්ට කලෙක්ෂන් බලන්න යද්දි පට්ටම වාසි සෙට් එකක් පේනවා. ඉතින් බලන්න පුළුවන් YD pant හතරක් තියෙනවා. YD pant හතරයි, අලුතෙන් ආපු පැන්ට් එකයි ෆීමේල් පැන්ටුයි සෙට් එකක්ම තියෙනවා. පෑන්ට් කලෙක්ෂන් එක සුපිරිම කලෙක්ෂන් එකක් තමයි තියෙන්නේ guys. ඉතින් ඒ වගේම ඩයමන්ඩ් 1100ක් දැනට තියෙන ඇකවුන්ට් එකේ ඩයමන්ඩ් ක්ලේම් කරන්නත් තියෙනවා. මං ඔයගොල්ලන්ට පෙන්නන්නම් ඩයමන්ඩ් ගොඩක් ක්ලේම් කරන්නත් තියෙනවා. ඉතින් පට්ටම වාසියක් තමයි guys මේ ඇකවුන්ට් එක. ඉතින් දැනට මගේ බෙස්ට් කස්ටමර් කෙනෙක් ගාව තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට මේ ඇකවුන්ට් එක බයි කරන්න ඕන නම් මට මැසේජ් එකක් දාන්න ඇකවුන්ට් එක අරන් දෙන්න. ඉතින් මේ වගේ ඇකවුන්ට් විතරක් නෙමෙයි පොඩි ඇකවුන්ට් වල ඉඳලා ඕන ගානක ඇකවුන්ට් තියෙනවා. ඉතින් ගෙවන්නත් ඇකවුන්ට් ගන්න පුළුවන්. ඇකවුන්ට් ස්ටෝර් එකට ජොයින් වෙලා මට මැසේජ් එකක් දාන්න මං ඔයගොල්ලන්ට ඔක්කොම විස්තර දෙන්නම්. සබ්ස්ක්‍රයිබ් 1000ට තව පොඩින් පොඩි ගානක් තමයි ඕනේ. අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් එකක් දෙන්න guys. Subscribe ගායේදී ඔයගොල්ලන්ට ඇකවුන්ට් ගිව් එකක් අනිවාර්යයෙන්ම දෙනවා. ඉතින් ඉමෝට් කලෙක්ෂන් එක පැත්තට ගියොත් ඉමෝට් 96ක් තියෙනවා. ලොල් ඉමෝට්, හાર્ට් ඉමෝට්, රජපුටුව, කොඩිය ගාන ඔක්කොම සෙට් එකත් එක්කම එවෝ ගන් මැක්ස් ඉමෝට් එක්කම පරණ ඉමෝට් කලෙක්ෂන් එකක්ම තියෙනවා. එතකොට guys animation 10ක් තියෙනවා. ඇනිමේෂන් 10ක් තියෙනවා සුපිරිම ඇනිමේෂන් 10ක්. ලුක් චේන්ජ් දෙකක් තියෙනවා. ඒ වගේම පරණ ඇවටාර් බැනර් සෙට් එකක්ම තියෙනවා. පරණ ඇවටාර් බැනර් සෙට් එකක්ම තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් සුපිරිම සෙට් එකක් තියෙනවා. සීසන් 1 ඉඳලා ඇවටාර් බැනර් සෙට් එකම තියෙනවා. ඉතින් ඔන්න පට්ටම කලෙක්ෂන් එක තමයි guys. පරණ ඇකවුන්ට් සුල්තාන් පරණ ඇකවුන්ට් හොයන අයට ඉතින් මේ ඇකවුන්ට් එක පට්ටම වාසි. ඉතින් ඔයගොල්ලෝ මගේ ඇකවුන්ට් එක බයි කරන්න ඕනේ නෑ. මගේ ඇකවුන්ට් හිස්ටරි එකට ජොයින් වෙන්න. ඉතින් ඔයගොල්ලෝ ෆ්‍රී ෆයර් ගහන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම චැනල් එක ෆලෝ කරන්න, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් ඔයගොල්ලන්ට වැදගත් වෙන වීඩියෝ අනිවාර්යයෙන්ම මගේ චැනල් එකෙන් දානවා. ඉතින් ගන් ගැලරි එකට ගියොත් එහෙම ඕල් ගන් 617ක් තියෙනවා. ග්‍රෑන්ඩ් ප්‍රයිස් ගන් කලෙක්ෂන් එකත් තමයි. ග්‍රෑන්ඩ් ප්‍රයිස් ගන් 10කටත් වැඩිය තියෙනවා. ඒ ගන් පහක් මැක්ස්. පට්ටම කලෙක්ෂන් එකක් තියෙනවා guys මේ ඇකවුන්ට් එකේ. ඉතින් මේ වගේ ගොඩක් ඇකවුන්ට් මගේ ඇකවුන්ට් ස්ටෝර් එක හරහා බලා ගන්න පුළුවන්. එහෙනම් guys thank you මේ වීඩියෝ එක අවසන් වෙනකම් බලපු ඔයාලට ආයෙත් මේ වගේ සුපිරි වීඩියෝ එකකින් සෙට් වෙමු අපි..